गोल चक्कर। පාකිස්තානයේ ලාහෝර් නුවරදී ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ඉලක්ක කර ගනිමින් එල්ල වූ ප්‍රහාරයට LTTE ත්‍රස්තවාදීන් ඍජුවම සම්බන්ධ බවට තොරතුරු හෙළි වෙයි. ප්‍රහාරය සිදු වූ අවස්ථාවේ සිටම ඊට සම්බන්ධ සැකකරුවන් අත්අඩංගුවට ගැනීමට පාකිස්තානය පුළුල් පරීක්ෂණ ආරම්භ කළේය. ලාහෝර් ක්‍රීඩාංගණය වටා සවි කර තිබූ කැමරාවල ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලයින්ගේ දර්ශන පටිගත වී තිබේ. ඒ ඔස්සේ මෙහි වූ පරීක්ෂණ මගින් වැදගත් තොරතුරු රැසක් හෙළි වී ඇතැයි විදෙස් වාර්තා සඳහන් කරයි. එම පරීක්ෂණ මගින් LTTE ත්‍රස්තවාදීන් මෙම සිද්ධිය පිටුපස සිටින බවටද තොරතුරු හෙළි වෙමින් පවතින බව එම වාර්තා තහවුරු කරයි. මේ වන විටත් සිද්ධියට සම්බන්ධ සැකකරුවෝ හතර දෙනෙක් අත්අඩංගුවට පත්ව සිටිති. ඔවුන්ගෙන් අඛණ්ඩව ප්‍රශ්න කෙරේ. සැකකරුවන්ගේ ප්‍රකාශ තුළින්ද LTTE ත්‍රස්තවාදීන් ලාහෝර් ප්‍රහාරයට සම්බන්ධ බවට තහවුරු වී ඇතැයි විදෙස් වාර්තා සඳහන් කරයි.